හෙලෝ ගයිස්, ඔන්න මං අදත් සුපිරි වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් අද වීඩියෝ එකේ ගෙනාවේ කෝබ්‍රා බන්ඩල් සෙට් එක. ඉතින් පාට හතරෙන්ම බන්ඩල් තියෙනවා. ඉතින් තව එකක්, මේ කෝබ්‍රා බන්ඩල් ෆයිල් තියෙන්නේ Free Fire normal game එකට විතරයි. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි යමු වීඩියෝ එකට. මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන ලින්ක් පළවෙනි පින් කරලා තියෙන කමෙන්ට් එකේ තියෙනවා. ඒ ලින්ක් එකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මං පාට දෙකක් දාලා පෙන්නන්නම්. අනිත් ඒවත් ඒ විදියටම වැඩ කරනවා. ඔයාලට පුළුවන් දාලා බලන්න. ඉතින් මේ ෆයිල් එක වැටෙන්නේ මේ මාරෝ කියන කැරක්ටර් එකට. ඔයාලා ෆයිල් එක දාන්න කලින් මේ මාරෝ කැරක්ටර් එක අනිවාර්යෙන් ගේම් එක ඇතුලෙන් ඩවුන්ලෝඩ් කරලා ඉන්න. ඊට පස්සේ ෆයිල් එක මං දාලා විදියක දාන්න. ඉතින් දැන් බලමු කොහොමද ෆයිල් එක දාන්නේ කියලා. මේ ZArchiver app එක අරගෙන ඒකෙන් ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක මං කරන විදියට එක්ස්ට්‍රැක්ට් කරලා මං කරන විදියටම කරන්න. දැන් හරි. ගේම් එකට ගිහින් බලන්න ෆයිල් එක වැටිලා ඇති. ඉතින් මං කිව්ව විදියටම කරන්න. අනිවාර්යෙන් ෆයිල් එක දාන්න කලින් ගේම් එක ඇතුලෙන් මේ මාරෝ කැරක්ටර් එක ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් ඒත් එක්කම කියන්න දෙයක් තියෙනවා. මේ ෆයිල් දැම්ම කියලා කවදාවත් ඔයාගේ ඇකවුන්ට් එක බෑන් වෙන්නේ නෑ. හැබැයි දැනට මාස 3කට කලින් වගේ ඉඳලා හැක් පූල් වෙන සීන් එකක් ආවා. හැමෝටම වගේ ඒක වුණා. ඉතින් එහෙම හැක් පූල් නොවන විදිහට පාවිච්චි කරන්න මෙහෙම කරන්න. ගේම් එකෙන් අයින් වෙන්න කලින් ඔයා ලොග් වෙලා හිටිය ඇකවුන්ට් එකෙන් ලොග් අවුට් වෙන්න. ආයි සාමාන්‍ය විදිහට ලොග් වෙලා ගේම් එක ප්ලේ කරලා හැමදාම ගේම් එකෙන් අයින් වෙන්න කලින් ඇකවුන්ට් එකෙන් ලොග් අවුට් වෙන්න. එච්චරයි. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.